අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රෙසින් වලින් බ්‍රේස්ලට් එකක් හදාගන්නේ කොහොමද කියලා. හෑන්ඩ් රීල් එකක් නැති කෙනෙක්ට උනත් හිල් හැදෙන්නේ නැති මෝල්ඩ් එකකින් මම අද කියලා දෙන විදිහට ලස්සන අත්පන්නාවක් ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඔයා මගේ YouTube channel එකත් එක්ක දිගටම සම්බන්ධ වෙලා හිටියනම් රෙසින් මිශ්‍රණය හදාගන්න විදිහ දැනටමත් දන්නවා. ඉතින් අපි කෙලින්ම නිර්මාණය හදන විදිහ ඉගෙන ගමු. ඔයා දැන් මේ දකින්නේ මං වෙළඳපොලින් මිලදීගත් වියලි වර්ණ ගන්වන ලද මලක්. අපිට රෙසින් නිර්මාණ වලට ෆ්‍රෙෂ් ෆ්ලවර්ස් එහෙම නැත්නම් ගහෙන් කඩාගත්ත ගමන් මලක් යොදා ගන්න බෑ. ඒ වගේ තියෙන තෙතමනේ නිසා වර්ණය වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම රෙසින් ඝන වෙන්නේ නැති වෙන්නත් පුළුවන්. වියලි මල් රෙසින් වල පාවෙනවා. මට ඕනේ මේ මල් පෙත්ත මගේ නිර්මාණයේ ගිලිලා තියෙන්න. ඉතින් මම මගේ නිර්මාණය කරන්නේ ස්තර දෙකක් විදිහට. පළවෙනි ස්තරයට මල් පෙත්ත දාලා ඒක වේලුණාට පස්සේ මම තවත් රෙසින් මිශ්‍රණයක් හදා ගන්නවා. මේ මිශ්‍රණයෙන් මම අච්චුව සම්පූර්ණයෙන්ම පුරව ගන්නවා. පළවෙනි ස්තරේ දාලා පැය 4ක් විතර යද්දි ඒක බාගෙට ඝන වේගෙන එන වෙලාවේ ඉඳලා ඔයාට කැමති වෙලාවක මේ දෙවෙනි ස්තරේ දාන්න පුළුවන්. කලින් කිව්වේ නැති වුණාට මම මේ නිර්මාණය හදන්න පටන් ගත්තේ කස්ටමර් කෙනෙක්ට ඕන කිව්ව නිසා. එයාට ඕන උනේ පෙන්ඩන්ට් එකක්. ඉතින් දෙවෙනි ස්තරේ ඝන වුණාට පස්සේ මම මේක අච්චුවෙන් ගලවලා එයාට පෙන්නුවා. ඒත් එයා මේකට කැමති වුණේ නෑ. ඒත් මම මේකට ආසයි. වායු බුබුල මුකුත්ම නැතුව ගොඩක්ම ලස්සනට මේක ආපු නිසා මට මේක හිල් කරන්නත් ලෝභ හිතුණා. හිල් කළොත් මේක කැත වෙයිනේ. ඔන්නෝම කල්පනා කර ඉද්දි තමයි මට මේ අදහස ආවේ. ඔන්න බලන්නකෝ මං හිල් හදන්නේ නැතුවම මේකෙන් ලස්සන බ්‍රේස්ලට් එකක් හදාගත්තේ කොහොමද කියලා. මං පස්සේ දවසක වෙන නිර්මාණයක් කරන්න හදාගත්ත රෙසින් මිශ්‍රණයෙන් එකම එක බිඳුවක් මේකට යොදාගත්තා. බෑග්ග්‍රවුන්ඩ් එක ටිකක් පාළුයි කියලා හිතුන නිසා මම ගෝල්ඩ් ෆොයිල් එකකින් ටිකක් අරගෙන ඒ රෙසින් බිඳුවට මිශ්‍ර කළා. කලින් හදාගත්ත රෙසින් නිර්මාණය ආයමත් තිබුණු විදිහටම මෝල්ඩ් එකට දාලා මේ රෙසින් බිඳුව ඒකේ පිටුපස ආලේප කළා. මගේ වීඩියෝ එක බලාගෙන ඔයත් මේකෙන් අදහසක් අරන් ඔයාගේම නිර්මාණයක් කරනවා නම් මේ පියවර ඔයාට කරන්න ඕන වෙන්නේ නැහැ. මෝල්ඩ් එක සම්පූර්ණයෙන්ම පිරෙන්න දෙවෙනි ස්තරේ දැම්මට පස්සේ ඒක වේලෙන අතරතුරේදී ඔයා මෙන්න මේ වැඩේ කරන්න. ඔයාගේ අතේ මැණික් කටුව එහෙම නැත්නම් ඔරලෝසුව බඳින තැන යන වට ප්‍රමාණය දල වශයෙන් බලා ගන්න. ඒ දිගෙන් භාගයකට ටිකක් අඩු දිගක් වෙන විදිහට දම්වැල් කෑලි දෙකක් කපා ගන්න. දැන් භාගයට ඝන වේගෙන යන රෙසින් උඩින් මේ දම්වැල් වල එක කොනක් පරිස්සමෙන් තියන්න. රෙසින් මිශ්‍රණය හදාගෙන පැයක් හෝ පැය 3ක් අතර කාලය මේ සඳහා සුදුසුයි. ඔයාට පුළුවන් මම මේ කරනවා වගේ ටූත් පික් එකක් අරගෙන මේක හරියට හිටින්න ඕනේ කොහොමද කියලා ටිකක් ඇඩ්ජස්ට් කරගන්න. ඔයා ළඟ UV රෙසින් තියනවා නම් මේ විදිහට දම්වැල අලව ගන්න UV රෙසින් බිඳුවක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟට මම මගේ නිර්මාණය පැය 24ක් වේලෙන්න තියලා අච්චුවෙන් ගලව ගන්නවා. දැන් අපිට තියෙන්නේ මේ බ්‍රේස්ලට් එක අතේ පළඳින්න පුළුවන් විදිහට හදාගන්න. ජුවලරි හදන ඔයාට ඒක කරන විදිහ අමුතුවෙන් කියලා දෙන්න ඕනේ නැහනේ. මං ජම්ප් රින් එකක් අරගෙන බ්‍රේස්ලට් වලට දාන ලොක් එකක් එක කෙලවරකට සම්බන්ධ කරලා අනිත් කෙලවරට ලොකු පුරුක් තියෙන දම්වැල් කොටසක් එකතු කළා. අතින් කරන්න අමාරු නිසා මම මේ වැඩේට ජුවලරි හදන පොඩි අඬුවක් පාවිච්චි කළා. මේ ඔයා දකින්නේ අපි හදාගත්ත රෙසින් බ්‍රේස්ලට් එකේ පිටිපස්සෙන් බැලුවම පේන විදිහ. දැන් අපිට මේක අතේ පළඳින්න පුළුවන්. බ්‍රේස්ලට් එක හදලා ඉවර කළාට පස්සේ ඉස්සරහෙන් පෙනෙන විදිහ මම වීඩියෝ එක පටන් ගනිද්දිම ඔයාට පෙන්නුවානේ. දැන් අපි බලමු මේ විදිහට හිල් විදින නැතුව හදාගත්ත බ්‍රේස්ලට් එකකයි හිල් විදලා හදපු බ්‍රේස්ලට් එකකයි වෙනස්කම් මොනවද කියලා. විනිවිද පේන්නේ නැති බ්‍රේස්ලට් එකක හිලක් විදිනක ගැටලුවක් නොවනට විනිවිද පේන එකක හිලක් විද්දොත් අයිපින් එක දැම්මට පස්සේ ඇණයක් ගැහුවා වගේ පේනවා. එතකොට කැතයිනේ. චේන් එක අලවන ක්‍රමයෙන් අපේ නිර්මාණය එහෙම කැත වෙන එක බලක්ව ගන්න පුළුවන්. ඒ වගේම අපිට හිල් විදින්න යන කාලයත් අයිපින් වලට යන වියදමත් මේ ක්‍රමයෙන් මගහැර ගන්න පුළුවන්. ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාගේ අදහස් කමෙන්ට් කරලා මට කියන්න. ඉස්සරහට මේ වගේ තවත් වීඩියෝ බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. වීඩියෝ එක ඉවර වෙනකම් බලපු ඔයාට ගොඩාක් ස්තුතියි.